වෙනකොට ඔය කටවල් වලින් කී පාරක් කියලා තියෙනවද මගේ අම්මා බල්ලා කියලා? කියලා නෑ. කොච්චර කියලා තියෙනවද? අපි කරපු 1000ක් වැරදි වලට කවුද ඇපේට තියන්නේ? අර ජාතක කරපු අම්මයි තාත්තයි නෙවෙයි. අපි කරපු 1000ක් වැරදි වලට කවුද ඇපේට තියන්නේ? බුදුහාමුදුරුවෝ කියලා දිවුරන්නේ. අපි කියන්නේ නැද්ද ඔය මට හෙන ගහපන් බොරු කියනවා නම් කියලා? අපි කියන්නේ නැද්ද පාරේ යනකොට හැප්පිලා මැරියම් මං බොරුවක් කරනවා නම් කියලා? කවදාවත් ඔහොම කියන්න එපා. ඒතේන සච්චේන සුවත්ථි හෝතු මිනිස්සුන්ට කරන්න පුළුවන් දෙයකට කියලා මොකද්ද තියෙන්නේ?